Hero FM. Mati dulu. Coba kejar bahe, kitna sundar, hoi hoi, kitna sundar, hoi hoi. Idare mulo ite ya? Eh mai? Meh mare? Oh, mata ite nwa bang, sindu kianta igana ganta. To kitna barta he, sundar, hoi hoi. Sindu kianta igana ganta. Oh, ani me ni kang inna. Kang hiri mata la minisum maran netua. Mata itu nama hari itu Hindu deka pohon kerja itu. Itu kira gana kapan lagi? Main Narendra kang kono itu ada. Wow, eh? Berapa kau itu ni? Iting ini nana Narendra kamu mata dira. Obat tu mah yang nego Hindu kian ni. Mereka botol dira Hindu kian ni an? Ebo hadan ni mata noyen dana nama Hindu kian deh. Mereka ikat kian wa ikat koran wa. Hei, ibu nanti obat tu mah nanti ni an common voice kan? Oh. Eh kiuwe rende megai. Oi, voice kan botol singkaran nego deh. Ha. To bar ki jarwa he kitna hoy hoy. Hoi hoi, sundar he. Oya, man kiwi. Voice ka mare maru. Oh, hariyata okeng sindu. Ready onne? Sindu deka phone kare gatta nan. Kiyata haki ahan inna ballange kini tullo helenna. Amma ba. Ha. Etterata vihiri dawa mage anda. Nathuwa. Oba tuma lange inna sindu kiwwa nan. Dry dog daapu nevwala. Bande malakata tattu eri haki. Sand blast ka nogaha. Oh, amma ba. Bola iri siya purohiteyo. Oi bala halla ko itin. Bo dana gang mama hitunot Narendra khan konno. Hitunot sindu kiyenawa. Mata e dekama boluwa. Oh, dana tamatti tin obatuma sindu nathi unata. Narendra gama konna gama baida tikana lassanda kiyenone kana pirenna. Ane palayan bai yanda. Bo dana ganin man ikkole yana kale. Eka puggala geepa sangeyak kala chupu chupuke chupu chupuke dun dumuke baandiliya kiyala. Amma ba. Ireni, nih, kita nak kitiya tu sanggih tu pasanggih, ahannya. Mangi terai, ay, eka budgala pasanggih agni. Mang kado tenna dumne. Tenna dumne nedda, emna tan katia, awi nedda. Ali kamanya iya mukul. Dengu ya, eka budgala pasanggih kira kira ni met thaniel sendu kira ni katida. Nedda. Tenne kari agen hitiya, eka budgala benni ne. Eka divi budgala ho, matteka triputgala sanggih tu pasanggih agni doma. Wow. Oh, iya nedda. Oya hunkat ek budgala prasangga bala senaga dahak hitiyat pelak nenuwe he sindu hariyata ahanne kiyane ka vitarani anittu rataga juga ga walpal katha karagena innwa he den etubata narendra yaneni mogo kiyanne obatuma gayana sheshtriyata avatirna wenawada eka thamai man kalpana kole issellama sindu deka tunak hadaagena practice karana gaman eka tama tiyala ona heneyak wenna kiyala band ekuth hadaagattot thamai honda anna maruwa idea eka mogo kiyanne music band ekata awashya sound setup eka gennanna tender kandawannada wow etakota bota egenut athayata gaana kapata hakine ne ne man baliyame pranta rasiyange sangeetha unmadaya sangeetha pipasaya sansindawanna ekata tender ekin hari daayaka wenna puluwan wei kiyala man hituwe epanan kiyanna tender pati paatiyata baahirawa kelimma salli thiyena sound setup eka purchase karannat mata puluwan wow etakota kapata hakine amara kuttiyak neda kelimma katu nathi masoli maneda Nei ding, uro kakuna talana kota, habang kukula pangwala batar gala khanwalu, hodi na tuha, han neda ni. Hodda hitang, deng oya upaharane ta anuwa, mama urada nattang habang kukula da. Kukula matatira aniko, putuma ganneko, mugit man chikan mitar nikanni, pokka nenewe. Oh, ding, isima satek tamange mas kanne tamai. Oye bala ilako. Hari-hari Narendra ni nimi. Dem mugat magen kerin naune, obatunga gaya kekaran, ane kian ko. Ane ema support tak ada barang. Ko ma support tak ada mangi ni. Dem mata rate tama kali eng, honda sindu akliyo ganto ne korno ani. Iting apa gantaro kukulat gya liya kamu ko? Eh, orang gad bandi sanggih tak ada ni. Mana bandi? Gad bandi. Gad bandi nimi bang. Hah? Bahat kandi. Manda mugat gya laulau. Ko mari pora edda. Ah. Milangati? Hah? Kolle kuda sindu akliyo lati lati na ko mana
කියනවාද? කොහොම හරි සින්දුව කියාගෙන කියාගෙන යනකොට අහන් ඉන්න අයගේ කටේ පණුව කපුතක් හැලිලා අතට ඇවිල්ලා තිනවා. ගෙච්චරන වචන ටිකයි මෙලඩි එකයි පවර් අන්න. එහෙමද? එහෙනම් කැඳවපන් ගාන්දරව කුකුලව. මේ මචං මේ සුරේ. මේ සුරෙන් නරින්නේ නේ අවසර අවසර මේ. කුකුල වඩම්මලා මෙතන සින්දුව කියාගන්න කියලිවල නිකන් හතරට දෙවෙන් යන්නේ පාරිය. එහෙම වුණොත් ඌ හිතතරම් පොරටෝක් දෙන්නේ නැණි. හරිද? ඒක නිසා නිකන් දෙකපාරකට කතා කරන්නකෝ. හරි. හරි හරි කනවපන් කුකුලව. මේ කුකුල මේ හබංගෝ අපේ සුරං කාර්යයට උඹලා ව සින්දුවක් ලියෝ ගන්න ඕන කරලා තියෙනවා. ඉතින් පොර හදන්නේ උඹව 250ට දාලා තුට්ටුවර දෙකට සින්දුව ලියා ගන්න. හරිද? ඒවට අහු වෙන්නේ පාපුතෝ. හරිද? උඹ ඇවිල්ලා මේ පළාතේ ඉන්න සංගීත වැඩ. තේරුණාද? ඒක තමයි. අඩු ගානේ කහවණු 10000ක් පතිල්ලන් සින්දුවකට. හරිය? මේ වරේකෝ. කවරු 5000ක් උඹට 5000ක් මට. අපේ පොයින්ට් මං සින්දුවක් ලියන්න උපරිම ගන්න කහවණු 100නේ ඔන්. හරි එහෙනම්. එහෙනම් ඔබ 100ට ලියහන්කෝ. හැබැයි මං ගන්නව කහවණු 9900ක්. උඹට කහවණු 100යි. හරිය? උඹලා තමයි බං මේ ෆීල්ඩ් එක ගන්නෙ 250ට සින්දු ලියලා. අයියෝ. යයි යයි යයි. අවසන් සුරන් නරේන්ද්‍ර යන්නනි. මොකෝ? ඔබතුමා මාව කැඳෙව්වේ ඔන්. නෑ. කවුද කිව්වේ? මේ පුරෝහිතයා කිව්වේ ඔන්. මේ මොකද සින්දු ලියා ගන්න තියනවා කියලා කිව්වේ. සින්දු ලියා ගන්න? එහෙමයි. අනේ මගේ බල්ලටවත් ඕනේ උඹලා ව සින්දු ලියෝ ගන්න. එහෙනම් මේ පුරෝහිතයා කිව්වේ ඔන්. මේ කුකුල. මං කිව්වේ ඔය හදන්නේ සුරංකාරයා don't care ඉඳලා දෙකපාරට උඹලා ව සින්දු ලියෝ ගන්න. දෙන්නේ බබුරුලක්. එහෙමයි. මේ සුරන් මංගේ නම් යන්නේ. ආයිද මං. මොකක්ද අර උඹ Hindu කතාවක් කියවුවේ? මේ ඔබතුමාට ඕනේ සින්දුවක් ලියලා ඕන්. අනේ මට නම් ඕනේ. ඔබට ඕනම් සින්දුවක් ලියලා මගේ අතට දීපන්. මම ඒක හොඳද නරකද කියලා බලලා කියන්න. අනේ මට ඕනේ දි සින්දුවක් නෑ. මං යනවා කුසියට රතුළුණු හොඳ කරන්න. එනවිලම. ලියපන් සින්දුවක්. එයාම නිකන් මාව කුලප්පු කොල්ලා හකලා තියලා යන්න බෑ. ඔබ මෙතන ඕන නැත Hindu කතාවක් ලියන කතාවක් කිව්වනම් දැන් ලියපන් සින්දුවක්. දැන්. ලියන්න. ඔව්. මේ කීයක් දෙන මේ සින්දුවක් ලියන්න ඕන්? කීයක්? කවුද බල පොට සල්ලි දෙන්නේ? බෝ ලියන සින්දුව මං බලනවට මට ගන්නද්දි. මේ සුවන්න සින්දුවනේ. මොකද බල? අයියෝ එහෙමම කරන්නත් එපා. ඔය කහවණු 10000 දෙනවා කියන්නකෝ. 10000? හා. කජුවටද කොසටද බල? නෑ නෑ කහවණු කහවණු. උපරිම කහවණු 75ක් දෙන්නම්. යකොඩ එතකොට කුකුලගේ ගාන හරියන්න මගේ අතින් කහවණු 25ක් දෙන්න එපැයි. හෑ? මොකද්ද කිව්වම? නෑ මේක අපේ නිකම් මේ කතාවක්. මොකද්ද අපේ නිකම් මේ කතාව? නෑ මේ කුකුල මට කිව්වා මේ දවස්වල ටිකක් සල්ලි අමාරුවක් තියෙන නිසා ඔබතුමාගෙන් කහවණු 100ක් ඉල්ලලා දෙන්න. ඒකයි මම බැලුවේ ඔබතුමා කුකුලට කහවණු 75ක් දුන්නොත් ඉතුරු 25 මං හරි දෙන්න. පවුනේ කුකුල ඒකයි. යෝ අහිංස ගියා. අවු කුකුල. ඒක කුකුල. බෝ නරියා. නිකන් නරියා නෙමෙයි කපටි ලෝකෝත්තර අංකුතු දෙගිඩි ජහරු නරියා උඹ. දැන් මොකෝ කරන්නේ? කහවණු 100ක් කියලා සින්දුවක් ලියාගමු නේද? හෑ කුකුල. සුරන් නරෙන්ද යනනේ. ලියාපන් සින්දුවක්. පිරිමියෙක් තමන් හිතෙන් ආදරය කරන අනුන්ට අයිති පෙම්වතියකට ලියන ගීතයක් ලියපන් බලන්න. ඇවට තරහ වසරන්. කීයක් දෙනවයි? කාවණු 100ක් දෙනවා ඔබටම. එච්චරයි. පද වෙලා අගන්ටකෝ. හා. නංගි කවුදයි ඔය ඔබ හැලි වඳුරා? මමයි ඔබේ පෙම් සඳුරා. කනට කියමි මං කොඳුරා. උස්සන්නද දෙන්නෙක් දාලා ඔය හැලි වඳුරා. ඔය මොකද්ද බං ඔය? ඕක මට ස්ටේජ් වල නැගලා කියත හැද්ද කටක් කරලා. කිව්වත් නැතත් ඔය සින්දුවේ මීනින් එක තමා සිද්ධ වෙන්නේ කියලා මිනිස්සු දන්නවනේ. ඒත් කතා වැඩක් නෑනේ. බෝ පහෙන්න තු ඉතින් පැත්තටලා. හරි හරි මං ඉන්නකෝ ඉවරයිනේ. මේ සුරන් නරේන්ද්‍රයන්නේ. ඈ එන වෙන සින්දුවක් ලියන්නේ. යපංගෝ ටිකක් නිකන් පැණිවැක් කෙරෙන සාලෙට අනුන්ට අයිති පෙම්වතියකට සින්දුවක් පැණිවැක් කෙරෙන. ඒ කොළුව උස්සන කතාව ඕනේ. හරි හරි දැන් තේරුණා දැන් තේරුණා. කොහොම හරි පැණිවැක් කෙරෙන්න ඕනේ. අන්න හරි. ඉන්නේ පද යෝජනාව තියෙන්න ඕනේ කන පැලෙන්න. හරි හරි මල් ලියන්න ඕවමනා.
ද බෑ පුරෝහිත එහෙමයි මේ වරින් ආ දැන් ඔය කුකුලා ලියන ගීතයේ පද යෝජනාව ලිව්වට පස්සේ බලන්ට ඕනේ ඒ જાතියේ ගීත මින් පෙර ගැයිලා තියේද කියලා ඔබට තේරුණාද එහෙමයි මින් පෙර නොගැයූ ගීතයක් නේ ඔබතුමාට ඕනේ කරන්නේ අන්න හරි ෆස්ට් ටයිම් මින් ගිනිගම් ප්‍රාන්ත් පෙන්ටෝනේ ඊගාවට ඕකට මෙලෝඩිය දාගන්න ඕනේ පොරක් හොයලා ඒකත් කුකුලටම කියමුද මේකගේ මෙලෝඩි මෙලෝ රහත් තියෙයිද ආ මෙහා නැතුව තනි කර තිරිසන් රසින් කුකුල මෙලඩි දාන්නේ තිරිසන් රසය කියවුවේ තිරිසන් රසය දන්නේ නෑ තිරිසන් රසය කියන්නේ අනේ දැන් ඒක කොහොමද මං විග්‍රහ කරන්නේ ආ හරි දැන් මෙහෙම හිතන්නකෝ ඔව් යම් කිසි ගීතයක් ඇහෙනකොට ඔබතුමාගේ හිත නිකන් පිනා යනවා නං ඔව් අන්න තිරිසන් රසය කොට ගන්නේ මම සිංහාසනේ කකුලක් කඩලා දැනගන්න තූ කර ඌරා ඒ සරල නරේන්ද්‍රයන්නනි ඕන් සින්දුව නම් ලියවුනා එලටම අම්මපා කියන් බලන්න සුන්දරියේ සුන්දරියේ බලන්න අපගේ කොල්ලා මොකෙද ඒ ගොංකොටියා අන්න ඒකේ පදවල ඩිංග හොඳයි තව ගියා අයිය දෙන්න අතෑර එන්නක ඔය බත්බරියා මං මෙමි ඔබගේ පෙම්දිය බරියා ඔය ඒක හොඳයි මේ ඒ උනාට කෝවන් ඕකේ නෑනේ පැණි බේරෙන ගතිය තියෙනවා කොහෙදනම් පැණි බේරෙන ගතියක් තියෙනවා මාගුල තියෙනවා බල ඉන්නකෝ අද අතෑර එන්නක ඔය බත්බරියා ඒ කියන කෑල්ල ඔබතුමා හරියට තක්කෙට පිච්චකට සින්දුව කිව්වොත් හරිද ඒ කෙල්ලගේ නියම කොළුව ඇවිත් ඔබතුමාට ගේ මෝල් ගස්පාර ඔළුවෙන් පැණි බේරෙන්න අන්නේ එතන තියනනේ එතන නිකන් පැණි බේරෙන්න නිකන් වියංගෙන් නිකන් එහෙම හැංගීමක් දනවන ගැල්ලක් කියනව නේද මොකද හිතන්නකෝ ඒ මේ වගේ වයිටින් හිරු පටිරෝල් වලින් විතරමයි ඈ